සිංහ ශ්‍රී මියුසික් YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාලව ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් වැදගත් වෙයි කියලා හිතන වීඩියෝ එකක්. ඉතින් මොකද්ද මේ වීඩියෝ එක? අපි කොහොමද තවත් කෙනෙක්ගේ WhatsApp account එකක් අපේ ෆෝන් එකට ගන්නෙ? කෙටියෙන්ම කිව්වොත් කොහොමද හැක් කරන්නේ? ඇත්තම කිව්වොත් මේක හැක් කිරීමක් නෙමෙයි. එයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp account එක අපේ ෆෝන් එකට ලින්ක් කරගන්න එක තමයි කරන්නේ. ඉතින් යාළුවනේ මේ දේ කරන්නේ කොහොමද කියලා මම ඔයාලට පැහැදිලිවම කියලා දෙන්නම්. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න කියලා ආරාධනා කරනවා. මුලින්ම කියන්න ඕනේ යාළුවනේ මම මේ කියලා දෙන දේ කවදාවත් වැරදි දෙයකට පාවිච්චි කරන්න එපා. වැරදි දෙයකට යොදා ගන්නත් එපා. මුලින්ම මම කියන්නම් ඇයි අපි කාගේවත් WhatsApp account එකක් ගන්නෙ? ඉතින් පසුගිය දිනවල තිබුණු කොවිඩ් වසංගතය නිසා ලංකාවේ අධ්‍යාපන ක්‍රමේ යම් වෙනස්කම් සිද්ධ වුණා. ඒ නිසා පාසල් යන නංගිලා මල්ලිලා දුවලා පුතාලා වැඩිපුර ෆෝන් පාවිච්චි කරන්න පුරුදු වුණා. ඔයාගේ මල්ලි නැත්තම් නංගි එක්කෝ ඔයාගේ දුව හෝ පුතා මේ විදිහට ෆෝන් පාවිච්චි කරලා අධ්‍යාපන කටයුතු කරනවා ඇති. ඉතින් එයාලා පාවිච්චි කරන WhatsApp app එක ඔයාගේ ෆෝන් එකට ලින්ක් කරගත්තොත් ඔයාට පුළුවන් ඔයාගේ දුව හෝ පුතා නැත්නම් ඔයාගේ නංගි මල්ලි මොන වගේ අයත් එක්කද සම්බන්ධකම් පවත්වන්නේ, පාඩම් කටයුතු කොහොමද සිද්ධ කරන්නේ, ඉතින් ඒ ෆෝන් වලට එන පාඩම් වැඩ මොන වගේ දේවල්ද ඒවා හරියාකාරව කරනවද නැද්ද කියන එක ඔයාට ඔයාගේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් නැත්නම් ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් කාත් එක්කද chat කරන්නේ, කාත් එක්කද කතා කරන්නේ වගේ දේවලුත් මම මේ කියලා දෙන විදිහට එයාගේ WhatsApp එක ඔයාගේ ෆෝන් එකට ලින්ක් කරගත්තොත් බලා ගන්න පුළුවන්. ඒ වගේම සිංහ ශ්‍රී මියුසික් YouTube channel එක ඔයා තවමත් subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපිත් එක දිගටම එකතු වෙන්න කියලා ඉල්ලනවා. ඒ වගේම bell icon එක all දාලා click කරලා තියාගත්තොත් ඔයාට මේ මං කරන අලුත්ම වීඩියෝ ඔයාගේ ෆෝන් එකටම ගෙන්න ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ, එහෙනම් අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් දැන් මගේ අතේ තියෙනවා ෆෝන් දෙකක්. ඔයාට මේ වම් පැත්තෙන් දකින්න තියෙන්නේ මගේ ෆෝන් එක. මේක තමයි මගේ යූස් කරන ෆෝන් එක. ඊට පස්සේ මේ දකුණු පැත්තෙන් තියෙන්නේ මගේ නංගිගේ ෆෝන් එක. ඉතින් මට අවශ්‍යතාවය තියෙන්නේ මේ නංගිගේ ෆෝන් එකේ තියෙන WhatsApp account එක මේ වම් පැත්තේ තියෙන මගේ ෆෝන් එකට ලින්ක් කරගන්න එක. ඒ කියන්නේ මේ නංගිගේ ෆෝන් එකෙන් WhatsApp වලින් කරන සියලුම දේවල් මට බලන්න ඕනේ මගේ ෆෝන් එකෙන්. ඉතින් ඒ දේ කරගන්නේ කොහොමද කියලා තමයි දැන් මම පැහැදිලිව ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් මේ දේ කරන්න ඉස්සරවම අපි මම අතර ගන්න ඕනේ මගේ ෆෝන් එක. මගේ ෆෝන් එක අරගෙන මේකේ settings වගේක් තියෙනවා. ඒ ටික මේ හදා ගන්න ඕනේ. app එකක් තියෙනවා download කර ගන්න ඕනේ. ඉතින් මම මගේ ෆෝන් එක අතට අරගෙන මේ ෆෝන් එකේ Play Store වලට යනවා. මෙතන තියෙනවා Play Store app එක මේ විදිහට open කරගන්නවා. open කරගෙන ඉවරලා මම මෙතන type කරනවා WhatsApp web කියන application එක download කරගන්න. මෙන්න මේ WhatsApp web කියන එක type කරනවා. මෙතන WhatsApp web කියලා ගහපුවාම ගොඩක් application එනවා. හරියට බලන්න මෙන්න මේ application එක තමයි අපි download කරගන්න ඕනේ. මෙන්න මේ logo එකේ තියෙන application එක මෙන්න මේක. මේ application එක අපි download කරගන්න ඕනේ. දැනට මම මේක download කරගෙන තියෙන්නේ. මම ඉතින් open කියන එක දෙනවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ දෙයක් තමයි සිද්ධ වෙන්නේ. මේ වගේ තැනකට එන්නේ. මෙතන තියෙනවා ඉහළම WhatsApp කියලා. මෙන්න මෙතන WhatsApp කියන තැන අපි ටච් කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ දෙයක් වෙන්නේ. මෙතන මේ continue ඉල්ලනවා. ඉතින් මෙතනින් continue කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ චුට්ටක් වෙලා යනකම් මෙහෙම load වෙනවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ තැනකට එන්නේ. මෙන්න මේ වගේ QR code එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ QR code කියපුවම දන්නවා. ඉතින් මේ දවස්වල හුඟක් දෙනෙක් පාවිච්චි කරනවා QR code. ඉතින් මේ QR code එක මේ WhatsApp
වෙබ් එකේ QR කෝඩ් එක. ඉතින් මේක මේ විදිහට ආපුවාම මම මේ ෆෝන් එක තාවකාලිකව පැත්තකින් තියා ගන්නවා. මේ ෆෝන් එකෙන් කරන්න තියෙන වැඩ ටික ඉවරයි. දැන් මම ගන්නවා මගේ නංගිගේ ෆෝන් එක. නංගිගේ ෆෝන් එක අතට අරගෙන මම ඕපන් කරගන්නවා නංගිගේ WhatsApp app එක. දැන් මේ නංගි chat කරපු මේ අසංක කියලා chat එකක් තියෙනවා. ඉතින් මේක අතට අරගෙන මේකේ දකුණු ඉහළ කරවලේ මෙන්න මෙතන තුනක් තියෙනවා. ඒ තුන මං ටච් කරගන්නවා. ටච් කරගත්තට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ තැනකට එන්නේ. මේ මෙතෙන්ට ඇවිල්ලා මේ linked device කියන එක මෙන්න මෙතන තියෙන මේ linked device කියන එක මම මෙහෙම ටච් කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනින් මේ link device කියන තැන මම නැවත ටච් කරගන්නවා. link device ඊට පස්සේ අහනවා මේ මොබයිල් data වලින්ද wifi වලින්ද මේක මේ සම්බන්ධ වෙන්න ඕන කියලා. ඉතින් මේක use mobile data කියන එක මම ටච් කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මෙතන ෆෝන් එකේ password එකක් දාලා දෙනවා. password එක ඉල්ලනවා. ඉතින් මෙතන password එක ටච් කරාට පස්සේ මෙතන නංගිගේ ෆෝන් එකේ password එක අනිවාර්යෙන් මම දැනන් ඉන්න ඕනේ. ඒක මම මෙහෙම ගහනවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට අපේ කැමරා එක ඕපන් වෙලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් දැන් මම කරන්නේ මේ මං ඉස්සෙල්ලා මගේ ෆෝන් එකෙන් ගත්තු මේ QR කෝඩ් එක මෙතෙන්ට ස්කෑන් කරන එක තමයි කරන්නේ. මේ ෆෝන් එක යටින් තියලා මම මේ ආකාරයට මේ කෝඩ් එක ස්කෑන් කරනවා. හරි යාළුවනේ දැන් ස්කෑන් කරලා ඉවරයි. දැන් මේක කනෙක්ට් වෙලා තියෙන්නේ. මේක ලෝඩින් කියලා වැටලා දැන් ඔයාලට පේනවා ඇති නංගිගේ WhatsApp එකේ තිබ්බ chat එක මේ නංගිගේ ප්‍රොෆයිල් එක chat එක මගේ මේ ෆෝන් එකට ලින්ක් වෙලා තියෙන්නේ. දැන් මට මේ chat බලන්න පුළුවන්. දැන් මෙතන අපි බැක් වෙලා බලමු. දැන් මේ අසංක කියන chat එක මේ ෆෝන් එකේ තියෙන chat එක නංගිගේ ෆෝන් එකේ තියෙන chat එක මගේ ෆෝන් එකට ඇවිල්ලා. ඉතින් මෙතනින් නංගි messages යවලා තියෙනවා මට බලන්න පුළුවන්. chat දෙකේම ඕපන් වෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් මෙතනින් මට ඕන නම් නංගි වගේ මෙතනින් message කරන්න පුළුවන්. මේ කිසි ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට message යවන්න පුළුවන්. නංගි වගේ වුණත් මැසේජ් යවන්න පුළුවන්. ඉතින් මේ මෙතන මැසේජ් එක එනවා. ඉතින් ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් ඒ වගේම මේක කොහොමද අයින් කරගන්නේ? දැන් මෙහෙම හැදුවා වගේ නෙමෙයි. නැවත අයින් කරගන්නේ කොහොමද? සමහරවිට මෙහෙම හොරෙන් කවුරු හරි ඔයාගේ ෆෝන් එකට හදලා ඇති. එහෙම කෙනෙකුට මේක අයින් කරගන්නේ කොහොමද? ඒකත් මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මෙතන එතකොට මේ ෆෝන් එක අදාළ නැහැ. මේ නංගිගේ ෆෝන් එකට මම දැන් ලින්ක් කරේ. එතකොට නැවත අපි යනවා මේ ඩොට් 3 ක්ලික් කරනවා. ඩොට් 3 ක්ලික් කරලා link device කියන එකට නැවත යනවා. link device කියන එකට ගියපුවාම මෙතන මේ Google Chrome app එක හරහා මෙතන සම්බන්ධ වෙලා කියලා, ඒ කියන්නේ link වෙලා කියලා අපිට පෙන්නනවා. ඉතින් මේ මම දැන් link කරපු එක. ඉතින් මේක මෙහෙම touch කරපුවාම මෙතන close තියෙනවා, log out තියෙනවා. ඉතින් මේ log out කියන එක ක්ලික් කරපුව ගමන් දැන් මං ලින්ක් කරපු මගේ ෆෝන් එකට ලින්ක් කරපු දේ මෙතනින් අයින් වෙනවා. එතකොට මේ ෆෝන් එකට නැවත සම්බන්ධකමක් නැති වෙනවා. ඉතින් නැවත අපිට සම්බන්ධ කරගන්න අවශ්‍ය නම් අනිවාර්යෙන් ආපහු WhatsApp එකට ගිහිල්ලා මේ විදිහට WhatsApp app එකට ගිහිල්ලා අර ඉස්සෙල්ලා කරගෙන ගිය පිළිවෙලටම නැවත කරගෙන යන්න ඕනේ. කරගෙන ගිහිල්ලා නැවත මේ ෆෝන් එකෙන් QR කෝඩ් එක ස්කෑන් කරපු ගමන් නැවත කනෙක්ට් කරගන්න පුළුවන්.
ඉතින් ওই දේ තමයි මට ඔයාලට කියලා දෙන්න අවශ්‍යතාවය තිබ්බේ. ඉතින් මේ දේ වැරදි දෙයකට පාවිච්චි කරන්න එපා. හරි දෙයකට පාවිච්චි කරන්න. ප්‍රශ්න ඇති කරගන්න එපා. මම ගොඩක් උත්සාහ කරේ මොකද මේ අධ්‍යාපන ලබන දරුවෝ වෙනුවෙන් දරුවෝ මේ ෆෝන් යූස් කරනවා වැඩි, පාවිච්චි කරනවා වැඩි. ඉතින් ඒ කට්ටිය නරක දේවල් වලට වැරදි දේවල් වලට පෙළඹෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. ඉතින් අම්මලා තාත්තලා විදිහට සහෝදර සහෝදරයෝ විදිහට අපි යාලා ගැන විමසිලිමත් වෙන්න ඕනේ. ඉතින් ඒ සඳහා තමයි මම මේ වීඩියෝ එක කරේ. නැත්තම් කාටවත් කරදරයක් වෙන හිරිහැරයක් වෙන දෙයක් කරන්න නැති වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ දේ මේ විදිහට කරලා ඔයාගේ දරුවා, ඔයාගේ නංගි මල්ලි ඒ කරදර වලින් මුදව ගන්න ඔයාට පුළුවන් වෙයි අනිවාර්යෙන්. එයාලගේ පාඩම් වැඩ වලට WhatsApp හරහා එන පාඩම් වැඩ, අතපසු වෙන පාඩම් වැඩ ඔයාලට එයාට මතක් කරලා දෙන්න පුළුවන් වෙයි මේ දේ හරහා. ඉතින් වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිත් අයටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරන්න. ඔයාට මොන හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් ගිහිල්ලා එන්න නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් යාළුවනේ සුබ දවසක්.